නත්තල් සීයා ගියාට පස්සේ ඉතාලියට එන්නේ මායාකාරියක්. ඔව්, ජනවාරි 6 වෙනිදා ඉතාලිය අපි සමරනවා ලා බෙෆානා. එයා කොස්සක යන වයසක ආච්චි කෙනෙක්. හැබැයි බය වෙන්න එපා. එයා හරිම ත්‍යාගශීලී. ඔයා අවුරුද්ද පුරාම හොඳට හිටියා නම් එයා ඔයාගේ මේස් එකට රසම රස කැවිලි ගෙනත් දානවා. හැබැයි පරිස්සම් වෙන්න. ඔයා නරක වැඩක් කරලා තියෙනවා නම් එයා ගේන්නේ තෑගි නෙවෙයි, කළුම කළු අඟුරු කෑල්ලක්. ඔයාට හම්බ වෙන්නේ කැවිලිද එහෙමත් නැත්නම් අඟුරුද? ඉතාලි අමුතු දේවල් දැනගන්න Explore with Rasika like කරලා subscribe කරලා follow කරලා තියාගන්න. අද රෑට ඔයාගේ ජනේලෙ වහලා තියන්න. මොකද ඔයා දන්නවද?